First Panel නේ. කොහොමද පැනල් එක? kill. කොහොමද පැනල් එක? ඔෆ්ලයින් ගිහිල්ලා ආවේ ඕකට තමා. වෙන්න මාස්ටර් පැනල් ෆෝම් කරනවා. දැක්කනේ නොකාටත් හෙඩ් කී දැක්කද 71 ක හෙඩ් එකක් ගියා. මං රීස්ටාර්ට් එකක් දාගෙන එන්නද? ආ ආ ආ ආ ෆයිල් එක දාන් එන්න යන්නේ බෝයි. වෘෂණ කෝෂය බිම ගෑවෙනවද? බිරිඳට පෑගෙනවද? නිතරම කිලිටි වෙනවද? මොකද්ද යකෝ ඒ කමෙන්ට් එක? දොස්තර අඩුකුලේ සහ සහායක වල්ල කරේ. මගේ පොඩ්ඩක් පින් එක අවුල් වගේ මං දැන් පින් එක 100 ගණන් යනවා. ඔව් ලොබි ඉද්දි බැලුව හැකිද? ලොබි නෑ මං ට්‍රේනින් ග්‍රවුන්ඩ් හිටියේ. දැන් ගහන්න බැරිද එහෙනම් ඉතින්? මං රීස්ටාර්ට් එකක් දාගෙන එන්නද? ආ ආ ආ ආ අයියෝ ඩීසන්ට් නම් ඩීසන්ට් නම්. ෆයිල් එක දාන් එන්න යන්නේ බෝයි. ආ බෑ නෑ. අයියෝ බෑ නේ ඉතින්. ඔහොම ඉන්න ඔහොම ඉන්න. වෘෂණ කෝෂය බිම ගෑවෙනවද? බිරිඳට පෑගෙනවද? නිතරම කිලිටි වෙනවද? මොකද්ද යකෝ ඒ කමෙන්ට් එක? යහළුවන් අතපත ගානවද? කිරි දරුවන් සපා කන්න හදනවද? ගස්වල පැටලෙනවද? දැනටමත් නැති වෙලාද? මෙවන් විපත් වලින් වැළකීමට කමෙන්ට් කරොත් අප වෙත එන්න. ඈ? ඔබගේ පරණ කෝෂයට නැවුම් සුවඳ හමන අලුත් කෝෂයක් අපෙන්. දොස්තර අඩුකුලේ සහ සහායක වල්ල කරේ. What the fuck? මන්ට මුන්ගේ headshot rate. Thirsty. ආ ගේම් එකෙන් ඇහෙන්නේ නෑ. හරි හරි හරි. එහෙම කියන්න. ලයිව් ලයික් එකක් ඕනේ YT Facebook TikTok. සුද්දා. අප්පෝ මේ බලහන් රූල් බ්‍රේක් නේ හයාටෝ දාලා. උඩ රූල් එකට ගහපන් බං ඊයා බං. රූල් ටික කියලා නෙන්න කියන්නේ මෙතෙන් ඇවිල්ලා රූල් එකට ගහ ගන්න බැරි නම් ගේම් එක ගහ ගන්නත් බෑ කියන එක තමයි කියන්න තියෙන්නේ. ඇයි බං රූල් ටිකක් කියනවනේ බං. නීති ටිකක් තියෙනවනේ මැච් එකේ. ඒ ටිකට ගහන්න බැරි නම් ඌ රෙස්පෙක්ට් ප්ලේ කෙනෙකුත් නෙමෙයි බං. මේ මෙයා යන හැටි බලන්නකෝ බොයිස්. ජම්ප් නෑ මෙයා ගහද්දි ඈ. ඔයාලට මෙහෙම ගහන්න පුළුවන්ද? ඔව් අර වමට ගියපු එක දකුණට ගියපු එක. First panel නේ? කොහොමද පැනල් එක? kill. කොහොමද පැනල් එක? ඔෆ්ලයින් ගිහිල්ලා ආවේ ඕකට තමා. වෙන්න මාස්ටර් පැනල් ෆෝම් කරනවා. මාස්ටර් පැනල් ෆෝම් කරනවා. ඊව්. මාස්ටර් පැනල් ෆෝම් කරනවා. හරි ලස්සනයි. Very good. හරිද? කනවා තෝ තෝ කනවා මරාගෙන කන දෙනමින්. මාස්ටර් පැනල් ෆෝම් කරනවා. ජම්ප් එකක් දාන්න නෑ එක මැච් එකකවත් ඈ. දායිත් දන්නේ නෑ. දාන්න බෑ එහෙනම් හරියටම. පැනල් එකේ හැටියට දාන්න බෑ. ඒ පැනල් එකේ ජම්ප් දාන්න බෑ බලහන්කෝ. මෙයා ජම්ප් දාන්නත් බෑ, ජම්ප් එකක් දාලා වෝල් එකක් ගහන්නත් බෑ. පුළුවන් ද දන්නේ නෑ ගහන්න නැති වෙයි. ගහන්න බෑ මං හිතන්නේ පැනල් එක දාපුවාම. අම්මට. අෂ් මචං. ඔකේ තමයි හෙඩ්ෂොට් රේට් එක 70 ගාණක් තිබ්බේ. කොහොමද පැනල් පාර? ආ? පේනවනේ පැනල් ගස්සලා වීව්ස් ගන්න බං අපි. පේනවනේ. පැනල් දැකලා නැද්ද? වේලි වේලි හිටපු අපිට පැනල් පාරක් වදිද්දි කොහොමද? මෙයා ජම්ප් දාන්නේ නෑ. උක මැච් එක්ක ජම්ප් එකක් දැම්මොත් මට පොඩ්ඩක් පෙන්නහ. ජම්ප් එක දැම්මොත් බෑන් වෙනවා. ඉතින් ජම්ප් එක අයින් කරලා ඇත්තේ. දැක්කනේ නොකාටත් හෙඩ් කී දැක්කද 71 ක හෙඩ් එකක් ගියා. අර මේ පැනල් එකේ බං කහ තමා හෙඩ්. රෙඩ් තමයි බොඩි. First blood. මූ වෝල් එක ගහ ජම්ප් එක දදා ගැහුවා නම් පට්ට කියලාද ඔයාලා කියන්නේ. මේකනේ දැන් මේ යකා මෙතන ස්පෙෂල් වෙන්න හේතුව හරිද? මේ ගහන විදිහනේ බං. දැන් මේ යකා ඇවිල්ලා සාමාන්‍ය විදිහට ගැහුවා නම් අපිට නෑනේ ගාණක්. දැන් මේ බලහන් මේ යකා ජම්ප් එකක් ජම්ප් පහක් හයක් දාන්න නැති ඕන නම් මැච් 5 10ට ගහපු. Double kill. Ace. එනම ක්වික් බං. 6ට 5යි. First blood. හරියට හරි සුපිරිම රවුන්ඩ් එක දැන් තමයි ආවේ. 6ට 6. මචං තීරණාත්මකයි. මූ අමුතු විදිහකට එන්න දුවන්න එපා. දැන්ද දැක්කේ? ඒකද ඉතින් කස්ටම් එකක් දුන්නේ. අර Double kill. Last man the two man ද කොසස් 51ක්. සයෝනරා මේ සයෝනරා කොහෙද ඉන්නේ කියලා කිව්වද ඔයා අපිට? ලංකාවේද? අන්නෝස් 2 එකක් තියෙන ලාස්ට් මෑන්. ජම්ප් එකක් දාන්න නෑ, ජම්ප් දාන්න නෑ, ජම්ප් දාලා ගහන්න බෑ මේ එමුලේටර් එක මං හිතන්නේ. දැන් අනිත් එමුලේටර් වලට මෙහෙම ගහන්නත් බෑ බං. මේ ළමයි බ්ලූ ස්ටැක් වත් නනම් මනං ඔය MSI අපි හැමෝම ගහන එමුලේටර් වර්ෂන් එකක් නෙමෙයි ඈ. බල හරිනේ. කොච්චර මූව්මන්ට් දැම්මත් වදිනවා දැක්කද හෙල්මට් එක අරික් කාලෙන් ඉතුරු වුණේ. සවුද සෝද කොල්ලෝ thank you member heart එකට. අඩෝ පැනල් නෙමෙයි කෑවා. හොර කෑවා පැනල් නෙමෙයි. පැනල් නෙමෙයි. කනවා තෝ තෝ කනවා මරාගෙන කනවා දැන්. පැනල් නෙමෙයි. පැනල් නෙමෙයි කෑවා. ගැහුව පැනල් කෑවොත් පැනල් නෙමෙයිනේ කෑවේ නෑ කෑවා. හොර කෑවා පැනල් නෙමෙයි. මචං වරෙන් ලොබියට කට් කරලා. අඩෝ ප්ලේයර්ස් සෙට් එක සුපිරි ඈ. ඒ ඈ වෙලාවට කෑවේ බං නැත්තම් පැනල් කියනවා. කෑවොත් පැනල් නෙමෙයි කෑව ගැහුවොත් පැනල් නේ බං අපේ තියරිය. අඩෝ නෑ මැද්ද එක තුන විතර පොඩි හැංගුමක් සීන් එකක් දැම්මා එන වෙලා එන්නේ නැතුව ගියා. ඔව් ඒක මටත් තේරෙනවා රෂ්මදි අර පීක් මැච් එකෙත් කට්ටිය ආවේ නෑ. ඔව් ඒ සෙට් එක බය වුණා ඈ. එනිමි සෙට් එක ඔයාලා අකමැත්තෙන් වුණා පිළිගන්න ඔයාලා බය වුණා ඈ. අන්න ඒ බය තියාගන්න කියලා ගියාම මචං. හරිද? නෑ වෝල් එකේ ඒවා ඉන්නේ. ගැහුවා නම් පැනල්ලු ඇත්ත. ඒක තමයි බං අපේ ගරින තියරිය. නිමේෂ් ගේමින් ආලෝක සයොනරා again donations අරිගතෝ. හරි එහෙනම් වෙනස් වඩ ඔන්න වෙක්සන් නේ වෙක්සන් වල චාන්ස් එකක් දුන්නේ හරිද? බෑ පරිස්සමෙන් ගහන්න ගරින දැන් හෙනම කිඹිසි. හරිද? ඒ කියන්නේ හෙනම ස්ට්‍රික්ට් වෙලා තියෙන්නේ. පරණ වර්ෂන් එක එක වර්ෂන් ගහනකොට පොඩ්ඩක් පරිස්සමෙන් ලේසි නෑ දැන් PC වලට හෙනටම අමාරු කාලයක් උදා වෙගෙන එන්නේ. පැනල් ගහන සෙට් එක එහෙම ඉන්නවනම් ලයිව් එක බලාගෙන PC වල ඔය බ්ලූ ස්ටැක් 4 වලට එහෙම දාගෙන අර ඒ පරිස්සමෙන් ගහන්න ඔයාලගේ සුල්තාන් ඇකවුන්ට් වලින් බෑන් වුණාට පස්සේ අනේ මං මොකොත් ගැහුවේ නෑ. යාළුවන්ට විතරයි දුන්නේ මාස්ටර් අයියේ යමතේ කුදසායි කියලා තමයි කියන්න වෙන්නේ. හරිද? මේ එහෙනම් බොස අපි කැපෙන්නද? හරි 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 හරි. හරි එහෙනම් ජය වේවා. අර පැනල් එනකොට කාලයක් තිස්සේ හොඳට රැඟුව හැකි. හරිද? ඊට පස්සේ ඕක හොඳට චෙක් වෙලා චෙක් වෙලා චෙක් වෙලා හොඳ අප්ඩේට් ටික තුනක් එනකොට ගේම් එකේ ඕවා ආයේ අඩු වෙනවා. මේවා 100%ක් ඕ නැති වෙන්නේ නෑ. අඩු වෙයි ආයේ. හරිද? අරීනාට බෑ 100%ක් ඔය පැනල් ඔක්කොම බෑන් කරන්න..